සුදත්ත උඹට වැඩිකල් මේ රටේ මිනිස්සු රවට්ටන්න බෑ. මේ කාලය අවසානයි. ඔය රඟපෑම් ඔක්කොම නවත්තපන්. මේ සබහාධම සත්‍ය නම් මේ බුද්ධ ශාසනය සත්‍ය නම් බට කවදාවත් ස්වභාවික මරණයක් නෑ. පුළුවන් නම් දිවුරපන්, මාව හිරේ දැම්මේ උඹ නෙමෙයි කියලා. මේ හැම පාහර වැඩක්ම කරේ උඹ. මං දැක්ක දැන් අද උඹ ගිහිල්ලා තියෙනවා මරණ තර්ජනය කරා. බෝ මරන්නේ මොකෙද්ද? බොවගේ බල්ලෙක්? බල්ලෙක් තොට වඩා හොඳයි. බොවගේ නරියෙක්? බොවගේ තිරිසනෙක්? බොවගේ අවජාතකෙක්? මොකාද මරන්නේ? බොවගේ ඩීල්කාරයෙක්? කවුද බෝ මරන්නේ? බත් එක හැමෝම හොඳයි. පොලිස්පති උඹට කතා කරනවා, පොලිස් ඇමති උඹට කතා කරනවා, අධිකරණ ඇමතිත් එක්ක වීඩියෝ කරනවා. හරින් ප්‍රනාන්දුල මනුස නානායක් කරලා ආණ්ඩු උඹත් එක්ක හොඳයි. රාජපක්ෂ පවුල හිතවතෙක්ම වෙච්ච, ගෙදර කෙනෙක් වෙච්ච කොටුවේ හාමුදුරුව උඹත් එක්ක හොඳයි. ඩෑන් ප්‍රියසාත්ල උඹත් එක්ක හොඳයි. කවුද උඹ මරන්නේ? සජිත් ප්‍රේමදාස උඹ වෙනුවෙන් නිතරම පාර්ලිමේන්තුවේ කතා කරනවා. කවුද මරන්නේ? උඹව මරන්න එකෙක් නෑ. උඹට ඕනේ ඔය වීඩියෝ එකක් දාලා රටටම කියනවා මට මරණ තර්ජන, මාව මරන්න හදනවා, වියුස් ගන්න. වෙන මොකක්වත් නෙමෙයි සල්ලි. උඹට ඩොලර් සුදා කියන්නේ ඒකයි. උඹ මැරුණා කියලා දුක් වෙන්න රට එකෙක් නෑ. උඹ පවුල් කීයක් විනාශ කරන්න ඇද්ද? උඹ පවුල් කීයකට අපහාස කරන්න ඇද්ද? ඔය කටි උදේ ඉඳන් බුදු දාමට ගරහන එක, මිනිසුන්ට අපහාස කරන එක, නිර්වස්ත්‍රව හරි වීඩියෝ දාලා සල්ලි හම්බ කරන එක උඹ කරන්නේ. උඹට විරුද්ධව හොඳ පණ තියෙන හාමුදුරු නමක් ඉන්නවනම් උඹට විරුද්ධව පැමිණිලි දාන්න ඕන, බෝවහිරයට දාන්න. මේ මාව නෙමෙයි. ඒ තරම් බුද්ධ ශාසනයට මහා පිළිකාවක් උඹ. උඹේ ගෑණි ඔස්ට්‍රේලියාවේ, දරුවෝ ඔස්ට්‍රේලියාවේ, උන්ට යාන වාහන කණ්ඩ බොණ්ඩ දෙන්න මෙහි ඉන්න අහිංසක මිනිස්සුන්ට උඹ බනිනවා. ද යනවා ගමින් ගමට, නගරේ නගරයට සමීක්ෂණ. මිනිසුන්ට කියනවා රැවටෙන්න එපා. අනුරට මෙච්චරයි, සජිත්ට මෙච්චරයි, රනිල්ට මෙච්චරයි. මේ ඇයි මූට හම්බ කරගන්න බියුස් ගන්න එන්න මොකක්වත් නෙමෙයි. සමුන්ට රැවටෙන්න එපා. ඔස්ට්‍රේලියාවේ ඉඳන් මූ ඇවිල්ලා කරන්නේ බිස්නස් එකක්, ව්‍යාපාරයක්. මූ යූටියුබ් බිස්නස් කාරයෙක්. කොළඹින් ගයක් අරගෙන, කොළඹින් කාමර අරගෙන, වාහන අරගෙන, ඊළඟට වැඩකාරයෝ අරගෙන, මේ අපිට ආදරයට මෙහි ඉඳලා බිස්නස් එක කරගෙන මාසයක් දෙයක් හම්බ කරගෙන මූ යනවා රට. මුන්ගෙන්ද බැනුම් අහන්නේ? මම පිට දුවේ හාමුදුරන්ගෙන් අහනවා, ඉඳුරාගාරේ ධම්මරතන, ඊළඟට අගලකඩ සිරිසුමන පිනාචාර්ය පිනාචාර්ය කියලා කිව්වා. කෝ ඒ හාමුදුරුවන්ට විරුද්ධ අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවේ ගිහින් පැමිණිලි දැම්මා. මව් බය නැතුව කියන්නේ. කෝ මූට පැමිණිලි. පිටිදුවේ සිරිදම්මගේ දරුවෝ මෙච්චරයි කියනවා, ගෑනු මෙච්චරයි කියන කෝ මුන් ඔක්කොම යාළුවෝ. රෑට බැන ගන්නවා, මිනිස්සුන්ට පේන්න බැන ගන්නවා, පස්සේ කතා කරනවා.
බලට වදී මාවනි ඕන එකක් කරපල්ලා. මම සත්‍ය කතා කරන්න. මේ රටේ මිනිස්සු මම මගේ හදවතට දැනෙන දේ මං කියනවා. අනුර කුමාර දිසානායක මහත්තයාට කියනවා මේ රටම බලාගෙන ඉන්නවා ඡන්දයක් තියෙනකන් ඔබතුමාව මේ රටේ ජනාධිපති කරන්න. දුක් විඳින මිනිස්සුන්ට වෙන සරණක් නැහැ. අවුරුදු 75ක් 76ක් මංකොල්ල කාපු මේ අමන ජන දේශපාලුව භූමියට සමතලා කරලා දාන්න මිනිස්සු බලාගෙන ඉන්න ඡන්දයක් තියෙනකම්. මුන් හාල් බෙදුවත් මුන් බස් බෙදුවත් මුන් මොනවා දුන්නත් මිනිස්සු රැලි රැවටෙන්නේ නැහැ. මිනිස්සු මිනිස්සුන්ට අවස්ථාවක් වෙනකන් ඉන්නේ. හැබැයි මේ වගේ පාහරය ලං කරගන්න එපා. අර ප්‍රතිපත්තියක් තියෙන මිනිස්සු ඉන්න ඕන තරම් දර්ශන හඳුන්ගඩලා ඊළඟට සේපාල අමරසිංහ එමිනිහත් බුදුදහමට අපහාස කළා. මයිකට බැනලා තියෙනවා. නමුත් ප්‍රතිපත්ති ගරුක JVP කාරේ. ඊළඟට ಭಾರತ තෙන්නකෝ තරින්දු උඩුවර ගෙදර ඔය වගේ මිනිස්සු ඉන්නවා. ප්‍රතිපත්ති ගරුක මිනිස්සු. අන්න උන් එක්ක ලාල් කාන්තලට අපි කියනවා. වසන්ත සමරසිංහට අපි කියනවා. ප්‍රතිපත්තියක් තියෙන මිනිසුත් එක්ක වාඩි වෙයල්ලා. නැත්තම් උඹලට තියෙන ගෞරවය අතරට මේ මිනිසුන්ගේ නැති වෙනවා. මු තන්නි කරම මේ දේවදත්ත මු මැරිලත් මගේ පස්සේ එනවා. සේරි වානිජ කච්චපුට වගේ තමයි. සුදත්තයා මැරිලත් මගේ පස්සෙන් එනවා. මොකද මේ වෛරය? පින්සිරි මහත්තයාගේ මූට සල්ලි කඩා ගන්න බැරි වුණා. ඒක වෛරය මූ මගේ පස්සෙන් එලව එලව ගන්න. වෙන මොකක්වත් නෙමෙයි. උඹට මේ කරපු අපරාධෙට උඹට වෙන සතුටු ඇති. උඹ කිව්වනේ රාජාංගනේ බව මහපාරේ ඇවිද්දනවා. නිගමනට දානවා උඹ කරා. බට කරන්න පුළුවන් දේ ඔබ කළා. බට සතුටු ඇති. මේ විශ්වයේ තියෙනවානේ මං ඉරහඳ විශ්වාස කරනවා. සබහදාම විශ්වාස කරනවා. රත්නමාලේ චෛත්‍යරාජන් වහන්සේ සත්‍යනං. ජයශ්‍රී මහාමුදුරුව සත්‍යනං. දළදා හාමුදුරුව සත්‍යනං. උඹ කරපු පව්වලට විපාක උඹ මැරෙන්න කලින් විඳවන්න ඕන. උඹ මැරෙන්න කලින් මේ කරපු පව්වලට විපාක විඳවන්න ඕන. රටේ මිනිස්සු දන්නේ මූ මට පන්සලක් හදලා දුන්න කෙනෙක් එක විතරයි. පන්සලක් හදන්න මූලිකත්වයේ ගත්තා. උඹට මෙතෙන්ට ඕන කළ දෙන්නේ මම් පොර වෙන්න. අර පන්සල හදලා දීපු හදන්න සල්ලි වියදම් කරපු මිනිහට පින්දීම. පින්සිරි මහත්තයා ගැන පින්සිරි මහත්තයා තමයි පන්සල හදන්න ප්‍රධාන දායකත්වයේ දුන්නේ කියන එක තමයි උඹට ඇලජික් වුණේ. ඔබට එපා වුණේ. එතෙන් පටන් තමයි ඒ මිනිස්යාටගෙන් සල්ලි කුට්ටි කඩා ගන්න බැරි වුණාම මොකද මිනිස්යා මෙතන පන්සල විදං කරනකොට දැනගත්තා එහෙමනම් මුන් දෙන්න අයින් කරන්න ඕන. පටන් ගත්තා වෛරය. ඒ වෛරය තමයි මේ යන්නේ මගෙන් පස්සෙන් පස්සෙන් පන්න පන්න පලිගන්නේ උඹ එකට. මම යලි යලිත් කියනවා බට කවදාවත් ස්වභාවික මරණයක් නැහැ. බුදුදහම සත්‍ය නම් මගේ ඇස් දෙකට ඒක පෙන්වන්න ඕන. මේ බුදුදහම සත්‍ය නම් ඔබ මේ රටේ ඉන්න අහිංසක මිනිස්සුන්ට කරන අපහාසවලට ඔබට විඳවන්න වෙන්නේ. ඔබට විඳවල මැරෙන්න වෙන්නේ. උඹේ ගෑණින්ට මේ දරුවන්ට වාහන අරන් දෙන්න හඬ පොඬ දෙන්න ඔබ ලස්සන ජීවිතයක් ගත කරන්නේ. යකෝ මේ රටේ මිනිස්සුන්ගේ ජීවිත අපායක් කරලාද? දැන් සුදත්ත බෝ මරන්න ඉන්න එකෙක් නැහැ. මේකෙත් උඹ කරන්නේ මෙන්න මට මරණ තර්ජන කියලා වියුස් ගන්න එක. මේ මට රැවටෙන්න එපා කියලා ලංකාවාසී ලෝකවාසී මිනිසුන්ට කියනවා. උඹට ITN එකේ සභාපතිකම ගෝඨාභය දුන්නා නම් උඹ අද මාලිමාවට කඩේ යන්නෙත් නැහැ. උඹ අද සජිත්ට කඩේ යන්නෙත් නැහැ. උඹට එහෙනම් ගෝඨාභය දෙවියෙක්.
උඹට එනම් මහින්ද රාජපක්ෂලා දෙවියෙක් උඹට දෙන්නේ මොකාද? මම නෙමෙයි උඹ ඌත් එක්ක ඉන්නේ. ස්වර්ණ වාහිනියෙන් උඹට කරානම් උන් උඹට දෙවියෙක්. හැබැයි උඹ එළෙව්වනේ. පුදුමයි උඹ තවම ස්වර්ණ වාහිනියකට නොබනින එක. උඹට සුදත්ත කවදාවත් උඹ හිතනවා ඇති රාජාංගනේ මහපාරට දාලා රාජාංගනේ හිඟන්නේ කරලා උඹ සතුටු වෙනවා ඇති. කරන කලට පව් මීරිය මිසේ විඳින කලට දුක් දැඩි වේ ගිනිසේ. උඹට විඳවන්න ගත්තාම ඩබල් විඳවන්න සිද්ධ වෙයි. ඒ බව මතක් කරන්න කැමතියි.